මිනිස්සුන්ට ඉඩ ප්‍රස්තාවක් වෙන් කරමින් තමයි අද මේ සුමధుර කාව්‍යමය ධර්ම දේශනාව කන්කලු ස්වරයෙන්, මధుර මනෝහර ස්වරයෙන් දම් බිඳක් අපේ ජීවිතයට ඔසු බිඳක්සේ දෙසා වදාළන්නට ගෞරවනීය ස්වාමින් වහන්සේ සූදානම් වන්නේ. ඒ වෙනුවෙනුයි අද දවසේදී ගෞරවනීය වැඩමවීම සිද්ධ කළේ කහටගස්දිගිලිය වෙහෙරගල ශ්‍රී ආනන්දාරාම විහාරවාසී අනුරාධපුර ශ්‍රී ලංකා විශ්ව විශ්වවිද්‍යාලයේ උපාධි අපේක්ෂක රූපවාහිනී ඒ වගේම ගුවන් විදුලි නාලිකාවන්හි විචිත්‍ර කාව්‍ය ධර්ම දේශක කාව්‍ය ශූරී පූජ්‍ය කල්පේ සිද්ධාර්ථ ස්වාමීන් වහන්සේ මේ මොහොතේදී අප කෙරෙහි අනුකම්පාවෙන් යුක්තව ධර්මාසනය මැද වැඩ වාසය කරමින් යුග අද මේ සන්ධ්‍යා යාමේ මధుර සුමధుර කාව්‍යමය ධර්ම දේශනාව පවත්වන්නට සූදානම් වන්නේ. එහෙමනම් ඊට අපි අවස්ථාව.